සුබ දවසක් ඔයාලා හැම දෙනෙක්ටම. ඉතින් ඔන්න ඔයාලට ලොකු වාසියක් අරගෙන ඇවිල්ලා තියෙනවා අද වීඩියෝ එකේදී. ඉතින් ඔයාලා දන්නවා ඇති ඩරාස් කියන්නේ ඔයාලා ඔන්ලයින් ෂොපින් කරන සුපිරිම සුපිරි ඇප්ලිකේෂන් එකක් කිව්වොත් එහෙම මම හරි. ඉතින් ඔන්න ඩරාස් එකේ 33 කියලා the real sale එකක් මෙන්න මේ විදිහට එයාලා ඔගනයිස් කරලා තියෙනවා. ඉතින් ඒ සේල් එක ඒ කියන්නේ 2026 මාර්තු දෙවනිදා ඉඳලා තමයි මෙන්න මේ සේල් එක පටන් ගන්නවා කියලා තියෙන්නේ. ඉතින් අපි වීඩියෝ එකට ගිහිල්ලා කතා කරමු මෙන්න මේ සේල් එකේදී ඔයාලට මොනවද හම්බ වෙන ඔෆර්ස්, ඒ වගේම මොනවද කරන්න තියෙන්නේ, කොහොමද මෙන්න මේ ඔෆර්ස් ලබා ගන්න කියලා අද වීඩියෝ එකේදී කතා කරමු. ඉතින් චැනල් එකට අලුත් කෙනෙක් ඉන්නවා නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ඔයාලට පුළුවන් චැනල් එකත් එක්ක එකතු වෙන්න. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට ඩරාස් ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මේකෙදි ඔයාලා දන්න ඇති සාමාන්‍යයෙන් මේක යූස් කරන්න ඉතින් ඔන්ලයින් ෂොපින් කරන්න තමයි. ඒ කියන්නේ ඔයාලා ගෙදරටම බඩු ගෙන්න ගන්න මෙන්න මේ ඇප්ලිකේෂන් එක යූස් කරනවා. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරලා ඔයාලට පුළුවන් අනිවාර්යයෙන්ම Google account එකකින් හරි Facebook account එකකින් හරි ලොග් වෙන්න මෙන්න මේකට. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහේ හෝම් ඉන්ටර්ෆේස් එකක් පෙන්නයි. මෙන්න මේ විදිහට ආවට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන 33 කියලා මෙන්න මේ විදිහට එකක් තියෙනවා. මෙන්න මෙතන ටච් කරගත්තට පස්සේ අපි මෙන්න මේ මහා සේල් එකේ ඩීටේල්ස් හැම එකම බලාගත්ත හැකි. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන the real sale කියලා මෙන්න මේ විදිහට තියෙනවා. ඉතින් මෙන්න මේකෙන් තමයි අපිට අඩු මුදලට, ඒ කියන්නේ ගොඩක් ලොකු අඩු මුදලකට අපිට මෙන්න මේ විදිහට භාණ්ඩ ඔඩර් කරගත්ත හැකි. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන 33 කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන ටයිම් එකක් දීලා තියෙනවා. ඒ කියන්නේ මෙන්න මෙතන පැයක් තමයි දැනට තියෙන්නේ. ඒ කියන්නේ මෙන්න මේ ඔෆර් එක, ඒ කියන්නේ මෙන්න මේ සේල් එක පටන් ගන්නෙ අද රෑ 8ට කියලා තමයි මෙන්න මේගොල්ලෝ සඳහන් කරලා තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ හෝම් එකට ඇවිල්ලා මෙන්න මේ 33 සේල් එකට ඇවිල්ලා පල්ලෙහාට ස්ක්‍රෝල් කරලා බලන්න. ඉතින් ඔයාලට පේන ඇති iPhone 12 Pro එහෙම තියෙනවා මෙන්න මේ විදිහට ගොඩක් අඩු ප්‍රයිස් එකකට ඔයාලට පේන ඇති. මේක ඔයාලා ගන්න බලන් ඉන්නවා නම් මෙන්න හොඳම චාන්ස් එකක්. ඉතින් මේ වීඩියෝ එක පුළුවන් තරම් ඔයාලගේ යාළුවන්ට ෂෙයා කරන්න. මෙන්න මෙතන iPhone 12 Pro තියෙනවා 1,18,000ට. ඔයාලට පේන ඇති මෙන්න මේ විදිහට 1,90,000කට තියෙන ෆෝන් එක තමයි 1,18,000කට තියෙන්නේ. ඉතින් සාමාන්‍යයෙන් iPhone ඇත්ත වශයෙන්ම කිව්වොත් 1.90ක් කියන්නේ ගොඩක් ලොකු ප්‍රයිස් එකක්. සාමාන්‍යයෙන් 12 Pro එකක් එච්චර ගාණක් වෙන්නේ නැහැ. හැබැයි ඉතින් මේකේ දීලා තියෙන ඔෆර්ස් එක්ක බලද්දි ගොඩක් ලොකු ඔෆර්ස් තමයි දීලා තියෙන්නේ. ඔයාලට පේන ඇති මෙන්න මේ ෆෝන් එක එහෙම ඔෆර්ස් දීලා තියෙනවා ගොඩක් ඔෆර්ස්. ඉතින් පොඩි පොඩි ඔෆර්ස් තමයි සමහර ඒවා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේවා ඔයාලා බයි කරන්න හිතන් ඉන්නවා නම් ඔයාලා කාඩ් එක ඇඩ් කරලා තියාගන්න. ඉතින් මේක ගැන තමයි අද වීඩියෝ එකෙන් අරගෙන ආවේ. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාලත් ඕඩර් එකක් දාලා බලන්න. ඉතින් මේකේ ගොඩක්ම තියෙන්නේ අර ලොකු ලොකු ප්‍රයිස් වලට පොඩි පොඩි ඔෆර්ස් දීලා තමයි. ඔයාලට පුළුවන් මෙන්න මේකේ පල්ලෙහාට ස්ක්‍රෝල් කරලා තව තව ඔෆර්ස් දීලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒවත් චෙක් කරලා බලන්න. ඉතින් ඒවා චෙක් කරලා බලලා ඔයාලා අද රෑ 8න් පස්සේ මෙන්න මේ සේල් එක ඕපන් වුණාට පස්සේ ඔයාලටත් පුළුවන් ඕඩර් එකක් දාලා try කරලා බලන්න. ඉතින් ගොඩක් අඩු ප්‍රයිස් වලට මෙන්න මේ විදිහට බඩු ගෙන්න ගත්ත හැකි. ඉතින් මෙන්න මේක try කරලා බලන්න ඔයාලා හැම කෙනෙක්ම. ඉතින් මේක ගැන තමයි අද වීඩියෝ එකෙන් අරගෙන ආවේ. ඉතින් අනිවාර්යයෙන්ම try කරලා බලන්න. ඉතින් channel එකට අලුත් කෙනෙක් ඉන්නවා නම් subscribe කරලා එකතු වෙන්න. ඒ වගේම ඔයාලගේ අදහස් පල්ලෙහාන් කමෙන්ට් කරන් යන්නත් අමතක කරන්න එපා. එහෙනම් ඉතින් අපි තවත් වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයගොල්ලන්ට සුබ දවසක්.